AI වාහන සහ අනාගත තාක්ෂණය ගැන ඔබේ YouTube ගමන මෙතැනින් ආරම්භ වේ. නිහඬතාවය බිඳ දමන්න කාලය හරි. මේක නිකම්ම බයික් එකක් නෙමෙයි. මේක ඔයාගේ අනාගතයේ කොටසක්. මොකද්ද මේ බයික් එක? මේක බයික් එකක් නෙමෙයි. මේක යුද්ධයකටත් සූදානම් AI රථයක්. හරි වෙලාවට ඔයාලා මේක දැක්කා. පැයට කිලෝමීටර් 400ක වේගය. තත්පර කිහිපයකින්. ප්ලාස්මා ඩ්‍රයිව් තාක්ෂණයෙන් බලගන්වන Neon Strider X1. කැමතිම වාහනය මොකක්ද? පහලින් කොමෙන්ට් කරන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝවෙන් සෙට් වෙමු..